Hello guys, ඉතින් මේ වීඩියෝ එකෙන් මං අද ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද රිමෝට් කන්ට්‍රෝල් අහස් කුරුලක් හදාගන්නේ කියලා. ඉතින් guys, මේක මේ අලුත් අවුරුදු කාලේ මට නිකන් හිතිච්ච පිස්සු වැඩක්. ඇත්තටම අපිට මේක අතින් පත්තු කරන්න පුළුවන් අහස් කුරක්. ඉතින් මම මේක කරන්නේ ඇත්තටම ජොලියට. මොකද නැතුව මට අහස් කුරක් අතින් පත්තු කරගන්න බැරුව නෙමෙයි. ඉතින් මේ වැඩේ සම්පූර්ණයෙන්ම ගන්න ජොලියට. අපි දැන් බලමු කොහොමද මේක හදන්නේ කියලා. හරි guys, ඉතින් මම මුලින්ම මෙතනදී යකඩ බටයක් අරන් තියෙනවා. ඊට පස්සේ මේ ලයිටර් එකකට කම්බියක් දාලා ඒක හයි කරගන්නවා. ඉතින් මම මෙහෙම කම්බියක් දාලා තින්නේ කම්බියෙන් ඇද්දාම ලයිට් එක පත්තු වෙන විදිහට. ඊට පස්සේ මම කරන්නේ අපේ රිමෝට් කන්ට්‍රෝල් එකේ එක ස්විච් එකක් ප්‍රෝග්‍රෑම් කරගන්නවා සර්වෝ මෝටර් එක ඔන් ඔෆ් කරන්න. ඊට පස්සේ ඉතින් ඔයාලා දැන් බලා ගන්න පුළුවන් සර්වෝ මෝටර් එක හයි කරාට පස්සේ ලයිට් එක පත්තු වෙනවා. හරි ගයිස්, ඉතින් මේ තියෙන්නේ රිමෝට් එක. හරිද? මට මේක මාර ආතල් එකක් මම මේක කරන්න ඕන නම් මම මේක හිටෙව්වා. ඔයාලා පේනවා ඇති මෙතන මේ විදිහට හයි කරලා තියෙනවා. හරි. දැන් මේක ස්විච් එක දාපු ගමන් මේක පත්තු වෙනවා. අපි දැන් චෙක් කරලා බලමු කොහොමද මේක වෙන්නේ කියලා. මේකට දානවා. දාලා මේක මෙහෙම තියන්න ඕන. ඊට පස්සේ පත්තු කරලා බලන්න තමයි තියෙන්නේ. හරි, අපි දැන් මේක පත්තු කරලා බලමු. මම දැන් ස්විච් එක ඔන් කරනවා. ඒක වාත. ඒක ආතල් නෑ.